Hello everyone, welcome to my YouTube channel. අද ජුනි මාසේ පළවෙනිදා. ඔස්ට්‍රේලියාවේ වින්ටර් එක පටන් ගන්න අද. ඒ වගේම අපිටත් අද විශේෂ දවසක්. ඒ තමයි මගේ ආදරණීය හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එක තියෙන්නේ අද. ඉක්මනට කිරිබත් හදලා හස්බන්ඩ්ගේ අතින්ම බුද්ධ පූජාව තියන සූදානම් කළා. අපි මැරි කළාට පස්සේ හස්බන්ඩ්ගේ බර්ත්ඩේ එක සමරන පළවෙනි වතාව. ඉතින් මට ගොඩක් හොඳ හස්බන්ඩ් කෙනෙක් ලැබිලා ඉන්නවා. එයාගේ බර්ත්ඩේ එක දවසේ වගේම හැමදාමත් මම ප්‍රාර්ථනා කරන්නේ මේ ලෝකේ තියෙන හැම සතුටක්ම එයාට ලැබෙන්න කියලා. ඒ වගේම මටත් වඩා ගොඩාක් කාලයක් නිදුක් නිරෝගීව ජීවත් වෙන්න ලැබෙන්න කියලා. හස්බන්ඩ් බුද්ධ පූජාව තියලා ඉවරුණාට පස්සේ අපි කිරිබත් කන්නයි හැදුවේ. අපි දෙන්නත් එක්කම උදේට කාලේ ඉවරලා ඊට පස්සේ මම දවල්ට යන්න පටන් ගත්තා. අද ඉතින් විශේෂ දවසක්නේ. හස්බන්ඩ් කැමති කෑම වේලක් තමයි මං අද හැදුවේ. දවල්ට කාලේ ඉවර වෙලා මම හස්බන්ඩ්ගේ බර්ත්ඩේ කේක් එක හදන්න පටන් ගත්තා. බර්ත්ඩේ කේක් එකට අමතරව කප් කේකුයි සෑන්ඩ්විචුයි පේස්ට්‍රීත් හැදුවා. Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday. මට හැම සතුටක්ම ලබා දෙන මට ගොඩාක් ආදරේ මගේ ආදරණීය හස්බන්ඩ්ට සුබම සුබ උපන්දිනයක් වේවා. අද මගේ වීඩියෝ එක බලන් හිටපු ඔයාලා හැම කෙනෙක්ටම thank you so much. ඉදිරියටත් මගේ වීඩියෝස් බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම අද වීඩියෝ එක ගැන මොකද හිතුනේ කියලා පහලින් comment එකක් දාන්න අමතක කරන්න එපා. හැමෝම පරිස්සමින් ඉන්න. bye.